මේ ලෝකය ඇතුලේ සිද්ධ වෙන සමහර පුංචි සිදුවීම් තියෙනවා. ඒ සිදුවීම් පුංචි වුණාට ඒවයෙන් අපේ හිතට අපිට ලැබෙන සතුට හරි විශාලයි. ඔක්කොම වැඩ ඉවර කරලා නිදාගන්න යනකොට එළියෙන් වහින සද්දය ඇහෙන එක, නොහිතපු වෙලාවක නොහිතපු තැනක ආසම සින්දුවක් ප්ලේ වෙනවා ඇහෙන එක. නිවාඩු දවසක උදෙන්ම ඇහැරුණාම තව ටිකක් නිදාගන්න පුළුවන් කියලා හිතට මතක් වෙන එක. ගෙදර කුස්සිය ඇතුලෙන් අම්මා අපි ආසම කෑම හදනකොට එන සුවඳ දැනෙන එක. වැඩ ගොඩක් මැද්දේ හිර වෙලා ඉන්න වෙලාවක අපි ආසම කෙනාගෙන් කෝල් එකක් මැසේජ් එකක් එන එක. නොහිතන වෙලාවකදී කවුරු හරි කෙනෙක් අපේ පෙනුම ගැන ගතිගුණයක් ගැන අවංකව හොඳ කම්ප්ලිමන්ට් එකක් දෙන එක. ඒ වගේ දේවල් හරි පුංචි වුණාට ඒවයින් අපේ හිතට දැනෙන සතුට හරිම ලොකුයි. ඉතින් හිත ඇතුලේ සතුට නිර්මාණය වෙන්නේ ලොකු ලොකු දේවලින් විතරක් නෙමෙයි. පුංචිම දේවල් වලිනුත් අපි හිතනවට වඩා ලොකු බලපෑමක් වෙනවා. ඒ හින්දා ජීවිතය ඇතුලේදී ඒ වගේම පුංචි සතුටක් වුණත් මිස් කරගන්න එපා.